හලෝ ගුඩ් මෝර්නිං. අද අපි ඇවිල්ලා ඉන්නේ පොළට. පොළේ බෑග් විකුණන නම් කෙනෙක් ඉන්නවා. අපි බලමු එයාගේ අන් අහලා මේ කොහොමද බෑග් වල ගණන් කියලා. ඔන්න ඉස්සෙල්ලා මං පේනවා ලස්සන බෑග් තියෙනවා බලන්න යාළුවනේ. ඔන්න බලන්න. ලස්සන බෑග්. ඔන්න මං අහනවා එක එක්කෙනා නාගෙන්. නංගි මේ කීයද මේක? මේ මොකද්ද මේ? ඕක ඇවිල්ලා මිස් වතුර බෝතල් දාන එක. වතුර බෝතල් දාන එක. ඒව කීයද? 250. ඒව 200 බලන්න මේව 250යි. මේව 250. එතකොට තව මොනවද මේ බෑග් එකෙන් මොකද්ද මේ බෑග් එකේ මේ ලස්සන එක තියෙන්නේ? මේක මොකද්ද? මේ කීයද? මේක ඇවිල්ලා ලෙදර් බෑග් එක. මේක 850. ලෙදර් බෑග් එකක් 850. බලන්න මේ ලෙදර් බෑග් එකෙන් පෙන්න ඇරලා පෙන්න ඇරලා පෙන්න. සිප් එකක් තියෙනවා එළියේ. ඊට පස්සේ ඇතුලේ ඕපන් කරලා පෙන්න. ඇතුලේ තියෙන සිප් එක. ඕ බිමට දාන්න එපා. ගන්න ගන්න. කො පෙන්නන්න. ඇතුලේ පෙන්නන්න. ඇතුලේ පොකට් එකක්. ඇතුලේ සිප් එකක් තියෙනවා. පොකට් එකක් තියෙනවා නේ. ඒ පොකට් එකේ සිප් එකක් තියෙනවා. මෙන්න තව ඊට පස්සේ මේ බෑග් එක පෙන්නන්න. මේකත් ලස්සන බෑග් එකක්. බලන්න යන ලස්සන කළු පාට බෑග් එකක්. හැන්ඩල් දෙකක් තියෙනවා. ඒකෙත් ඇතුලේ සිප් එකක් තියෙනවා. මේ හෑන්ඩ් බෑග්ස් නේ. එළියෙත් තියෙනවා. මේ හෑන්ඩ් බෑග්ස් නේ. මේ හෑන්ඩ් බෑග් එක කීයද? 700ක් වෙනවා. 700යි. මේක 700යි. එතකොට මේ ඔක්කොම හෑන්ඩ් බෑග්ස් 700යිද? නෑ මේක 600යි. මේක 600. මොකද්ද වෙනස? මේක ඇවිල්ලා සෝෆා රෙද්ද. මේක සෝෆා රෙද්ද. මේක? මේක හෑන්ඩ්ලූම්. හෑන්ඩ්ලූම්. මේ හෑන්ඩ්ලූම් එක කීයද? 600? 650. 650. මේ හොඳ හැන්ඩල්ස් දාලා තියෙනවා. ඇතුලේ තියෙනවා සිප් එකක්, පොකට් එකක් තියෙනවා. ඒක හොඳ බෑග් එකක්. මෙහෙම ගත්තාම මෙහෙම එන්නේ. කො දෙන්න? අල්ලා බලන්න. මෙන්න මෙහෙම එන්නේ. පොඩ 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 කට්ටියට පේනවා. මෙන්න මෙහෙම ලස්සනට අතේ අරගෙන යන්න පුළුවන්. රයිට්. එතකොට ඒකෙම තව හෑන්ඩ් බෑග්ස්, හෑන්ඩ්ලූම් එකයි ඒ කුෂන් රෙද්දයි විතරද තියෙන්නේ? දැන් තව තියෙනවද? අයිටම් නම් තිබුණා දැන් ඔය ආ රයිට්. දැන් ඉවරයි. හරි හරි. ඕකේ. මේ මොනවද මේ? මේවත් කුෂන් රෙදි නේ. මේවා කීයද? ඕක ඇවිල්ලා ලොකු බෑග් එක. ඕක රුපියල් 800ක් වගේ. රුපියල් 800යි. මේ ඔක්කොම මේ නංගි තමයි මහන්නේ. මෙන්න මේක මේ හොඳ හොඳ, බෑග්. මේ ඔරිජිනල් ලස්සන බෑග් එකක්. මේ කීයද? මේක 1300යි. මේක 1300යි. ඒකෙත් ඇතුලේ සිප් එකකින් වහන්න පුළුවන්. තියෙනවා පොඩි පොකට් එකකුත් තියෙනවා. මේ වගේ තව එතකොට ඒකෙම තව එකක් තියෙනවා මෙතන. අර මේ ලන්ච් බොක්ස් ඒ බෑග් එක මොකද ඒක? මේක 500යි. ඒ මොකද ඒක 500යි කියන්නේ? ලන්ච් එක දාන එක. ලන්ච් දාන. ඒක පොඩි දෙකක්. බබාලාගේ මිකි මවුස් බෑග් එක මිනි නේද? මේක මිනි බෑග් එක? මිනි බෑග් එක ඇවිල්ලා 1000ක් වෙනවා. මිනි බෑග් එක 1000. එතකොට මේවා මේ රෝස මල් තියෙන මේ කැප්චර් කරලා මේ ලස්සන බෑග් සෙට් එක? මේවා ඔක්කොම 1300 බෑග්. ඒවා 1300 බෑග්. මේක අමුතු බෑග් එකක්. මේක මොකද්ද? මේ ලැප්ටොප් බෑග් එකක්ද? නෑ, මේක ඇවිල්ලා පිරිමි අයගේ රෙදි දාන්න. ආ රයිට් ඕකේ. ඒක මොකද්ද? ඒ කීයද? මේක ඇවිල්ලා රුපියල් 1000යි. ඒක රුපියල් 1000යි. 1000ට පාඩු නෑ බෑග් එක බලන්න සිප් එකක් තියෙනවා මෙතනින්. ගොඩක් තියෙනවා මේක. ආ සිප් එකක් තියෙනවා මේ ඇතුලේ මේක ලස්සනට මහලා තියෙනවා මේ මොන හරි දාන්න පුළුවන්. තව ඒක ඇරලා පෙන්නන්න නංගි. එහෙමයි ඒක තියෙන්නේ. ඒක බලන්න ඇරලා පෙන්නන්න. ආ, හොඳ සිප් එකක් දාලා තියෙනවා. හොඳ සිප් එක තියෙනවා හොඳ. මේ හොඳ සිප් එකක් ඒකට දාලා තියෙනවා. ඔයාලට ඔයගොල්ලන්ට පේනවා. මේක අපි රෙකමන්ඩ් කරන බෑග් එකක්. රයිට් ඇතුලේ පොකට් දෙකක් තියෙනවා. මෙතන තියෙනවා. මෙතන තියෙනවා. ඒක හොඳ බෑග් එක. මේක කීයද කිව්වේ? මේක 1000යි. මේක 1000යි. 1000ට පාඩු නෑ බෑග් එක හොඳට මහලා තියෙනවා. තව මොනවද තියෙන්නේ? එන්න එන්න. ආ මේක ලස්සන එකක් නේ. මේක කීයද? මේ කීයද මේක? ඒක 1000යි. මේ බෑග් එක 500යි. එතකොට මේක මේ යුනිකෝන් බෑග් එකත් 500යි. ඒ ඔක්කොම මේ ඔක්කොම ලන්ච් බෑග් නේ. ඒ ඔක්කොම 500යි. එතකොට තව අතන තියෙනවා බැක්පැක්ස්. ඒවා පේන බලන්න බැක්පැක් එක. මේ බැක්පැක් එක කීයද මේ නිල් පාට එක? මේක ඇවිල්ලා 1900ක් වෙනවා. 1900යි. මේක ඇවිල්ලා ස්කූල් බෑග් එක. ස්කූල් බෑග් එක, බැක්පැක් එක බලන්න හොඳ පොකට් තුනක් තියෙනවා එළියෙන්. පොකට් හතරක් තියෙනවා. පොකට් හතරක් තියෙනවා. බලන්න ඒක සුපර් බෑග් එකක්. සුපිරිය බෑග් එක. හොඳට ඉඩ තියෙනවා. ෂා ඒක ලස්සන. සිපර් තියෙනවා. හොඳ ඔරිජිනල් සිපර්ස් දාලා ඔරිජිනල් තියෙන්නේ. එක හොඳට වොෂ් කරන්න පුළුවන්. ඒක ලස්සනයි. නයික් ස්ටිකර් එකකුත් තියෙනවා. එතකොට අර දිග බෑග් එක පෙන්නන්න බලන්න. ඒ බෑග් එක. ඔව් ඒක මොකද්ද? ඒක සයිඩ් බෑග් නේ. 750. ඒ සයිඩ් බෑග් එක බලන්න යන 750. මේ හොඳ බෑග් එකක් ඒක 750. රයිට් ඒ ඔක්කොම බෑග් සෙට් එකම 750 නේ එතන තියෙන්නේ. හරි. එතකොට තව තියෙන කොට්ට උර. කොට්ට උර කොහොමද? කොට්ට උර තියෙන 100ක් තියෙනවා 150ක් තියෙනවා. කොට්ට උර තියෙනවා. කොට්ට උර නම් ඉතින් ඇවිල්ලා බලලා ගන්න ඕනේ වීඩියෝ එකේ ඒක එක්ස්ප්ලেইন කරන්න බෑ. කොට්ට උර තියෙනවා 100ට 150ට. ඔව් ඔව්. 100ට එතකොට සුදු පාට ලස්සන ලොකු කොට්ට උර සයිසස් වෙනම තියෙනවා. එහෙම තමයි දැන් අද මෙට්ට කවර එකට තියෙනවා. ඇඳ රෙදි මෙට්ට කවර එක තියෙන ඇවිල්ලා බලන්න මේ නංගි කොයි පොළවල් වලද ඉන්නේ? මං දාංකොටුවේ ඉන්නවා. දාංකොටුවේ ඉන්නවා, වෙන්නප්පු වෙනවා වෙන නාත්තණ්ඩියේ ඉන්නවා. නාත්තණ්ඩි ඉන්න ඔයගොල්ලෝ ඒ පැත්තේ කවුරු හරි බසාර් එකට මීගමුවේ බසාර් එක සැටර්ඩේ බසාර් එක හවස ඉන්නවා. ඉතින් ඇවිල්ලා බෑග් එහෙම ගන්න පුළුවන් ලස්සන බෑග්ස්. හරි යාළුවනේ එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවරයි. Thank you.